මතකයිද ඕගොල්ලන්ට මෙන්න මේ ලස්සනම ලස්සන හීල් එක? ලස්සන බෝ එකක් ඇඩ් කරලා බ්‍රයිඩ්ස් මේඩ් කෙනෙක්ට හදපු මෙන්න මේ හීල් එක. ඔන්න ඉතින් අදත් එකක් තියෙනවා ෆ්‍රන්ට් එකයි මෙන්න මේ හීල් එකයි චේන්ජ් වෙලා. ඉතින් ෆ්‍රන්ට් එකට එයාට ඕන උනේ ට්‍රාන්ස්පේරන්සි ස්ට්‍රැප් එකක්. ඉතින් ඔන්න ඒකට ඇඩ් කරලා ඒ වගේම එයාට 1 inch heel එකක් තමයි ඕන උනේ. මෙන්න මේ ලස්සනම ලස්සන හීල් එක එයා අපිට කියලා හදවගත්තා. ඔන්න ඉතින් එයා අද දවසේ යනවා මාර කියුට්. මං ඒකට හරිම ආසයි. ඉතින් කියුට් ගර්ල්ලට මෙන්න මේක මාරම කියුට්. ඒ වගේම තමයි මෙන්න මේ හීල් එක. මේකෙන් මාත් එකක් හදාගත්තානේ. ඉතින් ඔන්න මේක අඟල් 3ක් උසයි ළමයි. මේකෙනුත් ඔන්න අද දවසේ එකක් යනවා. මේක ලස්සනට බැක් බකල් එකකුත් එක්ක තමයි එන්නේ. මෙන්න මේ විදිහට කකුලට දාන්න. මේක මෙතනින් එකයි මෙතනින් එකයි මෙන්න මේ බැක් බකල් එකයි. ඉතින් මේක චුට්ටක් හයිට් එක වැඩියෙන් දාන්න ආස ගර්ල් කෙනෙක්ට ගොඩාක් ගැලපෙනවා. මේක ළමයි ඉතින් මේක 3 ඉන්ච් විතරක් නෙමෙයි. ඔයගොල්ලන්ට මේක 2 ඉන්ච් එකේ බොක්ස් එකක් වුණත් දාගන්න පුළුවන් ග්ලාස් හීල් එකක්. මේක ළමයි ඔන්න රෙඩ් කලර් එකෙන් වුණත් දෙන්න පුළුවන්. මේක ෂයින් කලර්ස් වලින් විතරක් නෙමෙයි මැට් කලර්ස් වලින් උත් හරිම ලස්සනයි. ඉතින් හදලා බලන්නකෝ ඒක ලස්සන කොයි වගේ වෙයිද කියලා. ඔයගොල්ලන්ගේ ඩ්‍රෙස් එකට අනුව ඔයගොල්ලන්ට පුළුවන් ඒකත් කස්ටමයිස් කරගන්න. මේ තියෙන්නේ තවත් 3 ඉන්ච් හීල් එකක්. මේක ඉතින් වෙල්වෙට් බ්ලැක් එකක් තමයි. ඒකත් ඔන්න යූස් කරන්න තියෙන්නේ මෙන්න මෙහෙම බැක් ස්ට්‍රැප් එකක් එක්ක. ඒකත් හරිම ලස්සනයි ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. අපි ඒක පංච් කරලා තියෙනවා. ඉතින් මේකත් ඔයගොල්ලන්ට වෙනස් වෙනස් කලර්ස් වලින් හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි ඉතින් ඔන්න හැමදාම දකින එයා. එයාගෙනුත් එකක් තියෙනවා. මේක 1.5 inch heel එකක්. ඊයේත් එකක් ගියා මෙයාගෙන් ඔන්න අදත් එකක් යනවා. මෙයාලා නම් ඉතින් ඔයගොල්ලන්ට කියලා දෙන්න දෙයක් නෑ. දැන් ඒක නිතරම දකින හීල් එකක්. ඒ අතරේ ඔන්න තවත් කරා ළමයි මේක නම් ආපහු මම කරන්නේ නෑ කියලා හිතුවා. මට ටයිම් පීරියඩ් එක යනවා වැඩි. ඉතින් ඔන්න මේකෙන් අද දවසේ යනවා එකක්. ඒ වගේම තමයි මෙන්න මේ වෙජස් දෙකත් අද දවසේ යනවා. ටෑන් කලර් එකෙන් කරපු මෙන්න මේ වෙජස් දෙකත් අද දවසේ යන ලිස්ට් එකේ තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ ක්‍රන්ච් එකක් වගේ තියෙන ලස්සනම ලස්සන ස්ලිපර් එකත් අද දවසේ යනවා. ඉතින් ඒක හරිම ලස්සනයි. හරිම චාම්. ඉතින් ඔන්න මේකත් අද දවසේ යන ලිස්ට් එකේ ඉන්නවා. ඒ වගේම තමයි මෙන්න මේක. මෙන්න මේකිනුත් අද එකක් යනවා. මේක ග්‍රීන් කලර් එකෙන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අද දවසත් මගේ ඉවර වුණේ. එහෙනම් මේ වගේ ලස්සනම ලස්සන හීල් එකක්, එහෙම නැත්නම් ස්ලිපර් එකක්, ෆ්ලැට් ස්ලිපර්, ප්ලැට්ෆෝම් ඕනම එකක් ගන්න නම් අපේ වෙබ්සයිට් through හරි අපේ WhatsApp එක හරහා හරි මැසේජ් එක හරහා හරි ඔයගොල්ලන්ට ඕඩර් එක ප්ලේස් කරන්න පුළුවන්. ගිහින් එන්නම් බයි..